ගෙනම කසිනි රුවන්ගේ අතෑරගෙන ගෙටකොඩ වෙලා දැන් මාස 4කට ආසන්නයි. රුවන් මගේ ලෝකේ මගේ මුළු ජීවිතේම එයා මට ආදරේ කරන හැටි මා දිහා බලන හැටි මාව හුරුතල් කරන හැටි ඒ හැම දෙයක්ම මට තාමත් අලුත්. ඒත් කියන්න අකමැති වුණත් රුවන්ගේ හුරුතල් ගතිය ටිකක් කෙට්ටු සුදුමරි ඇඟට වඩා මගේ හිතේ කොහෙදෝ කෙලවරක තවත් රූපයක් තවත් හැඟීමක් මුල් ඇදගෙන කියලා මටම තේරෙනවා. අපි ජීවත් වෙන්නේ රුවන් මම සහ මාමන්නේ විතරක් ඉන්න පුංචි පවුලක. රුවන්ගේ අම්මා නැති වෙලා දැන් ගොඩක් කල්ලු. ඉතින් ඒ නිසා රුවන්ගේ තාත්තා මගේ මාමන්නේ සරත් තමයි හැමදේම කරගෙන තනියම ජීවත් වෙලා තියෙන්නේ. රුවන් වැඩ කරන්නේ පෞද්ගලික ආයතනයක. ඉතින් උදේ ගියාම එයාට ගෙදර එන ටිකක් රෑ වෙනවා. සමහර දාට මට නින්දට ගියාටත් පස්සේ එයා ගෙදර එන්නේ. ඒ වෙනකන් ගෙදර ඉන්නේ මායි මාමන්ඩි විතරයි. රුවන් කියන්නේ ටිකක් ලාමක ඇඟක් තියෙන කෙට්ටු සුදු කෙනෙක්. එයාගේ සම හරිම සියුම්. ඒත් මාමන්ඩි එහෙම නෑ. එයාට වයසට වඩා ගොඩාක් තරුණ පෙනුමක් තියෙනවා. හරිම ශක්තිමත්. හැඩිදරි ඇඟක්. අවුරස්ටටම තල්ලු වුණත් හරිම පිරුණු හැඩති ඇඟක් එයාට තියෙන්නේ. වෙලාවකට මට හිතෙනවා වයස වුණත් රුවන්ටත් වඩා එයා ශක්තිමත් ඇති කියලා. රුවන් මාත් එක්ක හුරුතල් වුණත් මාමන්ඩිගේ ඇඟ දැක්කම මගේ හිතට එන හැඟීම් වෙනස්. ඒ ශක්තිමත් බව ඒ පිරිමි ගතිය මගේ ඇතුලේ කොහෙදෝ තැනක අමුතුම ආශාවක් අවදි කරනවා. මාමන්ඩි ගෙදර වැඩ කරනකොට විශේෂයෙන්ම වත්තේ වැඩ කරනකොට ගොඩක් වෙලාවට උරට අදින්නේ නැහැ. එයාගේ ශක්තිමත් පපුව පළල් උරහිස් දෑත්වල පිම්බුණු මාංශ පේශි මට හොර රහස්‍ය බලන්න ආසාවක් ඇති වුණා. දාඩිය බින්දු එයාගේ තල්ලු පපුව දිගේ පහිනකොට මට දැනෙන්නේ අමුතුම හැඟීමක්. සමහර තාට හිතනවා රුවන්ගේ අම්මා මාමන්ඩි එක්ක පට්ට සැපක් ගන්නද කියලා. මේ වගේ ශක්තිමත් කෙනෙක් එක්ක ඒ ඇඟ දැක්කම ඕනම ගෑණියෙකුට ලෝභ හිතෙනවා. මටත් හිතෙනවා. ඉතින් මම මේ ආසාවල් හංගගෙන හිටියා. වත්තේ වැඩ කරනකොට එයාගේ ඇඟ බලන්න තියෙන ආසාවටම මම වතුර වීදුරුවක් හරි තේ කෝප්පයක් හරි අරගෙන වත්තට යනවා. මාමන්ඩි මහන්සි ඇති වතුර ටිකක් වන්න මම කියනවා. එයා මද සිනාවක් පාලා දාඩිය පිහදාලා මගෙන් වතුර වීදුරුව අරගන්නවා. ඒ වෙලාවට එයාගේ ඇසට තියෙන සතුට මට පේනවා. එයා මගේ දිහා බලන බැල්මක තියෙනවා අමුතුම උණුසුමක්. ඒ බැල්ම මගේ ඇඟ පුරාම ගලාගෙන යනවා වගේ දැනෙනවා. මාමන්ඩි මගෙත් එක්ක හරිම සුවඳව කතා කරනවා. දුව ඔයා හරිම හොඳ ළමයෙක්. මටත් දැන් තනියක් නෑ. ඔයා ගෙදර ඉන්න නිසා. එයා කියනවා. ඒ වෙලාවට මට තේරෙනවා ඒත් කැමති මම එයා ළඟින් ඉන්නවට කියලා. එයාගේ වචන වලට වඩා ඒ ඇස්වලින් කියවෙන දේවල් වැඩි. රුවන් ඉතින් මේ මොකුත්ම දන්නේ නෑ. රුවන් ගොඩාක් සතුටු වෙනවා මම මාමන්ඩිට හොඳට සලකන එකට. කසුනි ඔයා තාත්තට හරිම ආදරෙන් ඉන්නවා. මට හරිම සතුටුයි. එයා කියනවා ඒත් රුවන් නොදන්න දෙයක් තියෙනවා. මම මාමන්ඩිට සලකන්නේ යුතුයකමට විතරක් නෙවෙයි මගේ හිතේ තියෙන වෙනස්ම ආශාවක් නිසාත් කියන එක. දවසක් හවස රුවන් ආයෙත් වැඩට ගිහින් තිබුණේ. මම තේ හදන්න කුස්සියට ගියා. මාමන්ඩි වත්තේ කපපු දර ටිකක් ගෙට ගේන්න මහන්සි වෙනවා. මට පේනවා. එයාගේ ශක්තිමත් දෑත්තර දර මිටි හිර වෙලා. එයාගේ පපුව ගැහෙන හැටි, දාඩිය දමන හැටි, මස් පිඩු තෙරපෙන හැටි මට පැහැදිලිව පේනවා. මට නොදැනීම හුස්ම හිර වෙනවා වගේ දැනුණා. මම තේ කෝප්ප දෙකක් අරගෙන එයා ළඟට ගියා. මාමන්ඩි දාඩි ටිකක් වැඩි වගේ. මම පොඩි උදව්වක් දෙන්නද? මම ඇහුවා. මගේ කටහඬ වෙවුලුවා. එයා මගේ දිහා බලලා hina වුණා. අනේ දුව, ඔයාට අමාරු වැඩ. මට පුළුවන්. නෑ මාමන්ඩි, පොඩි එකා. මම ඉක්මනටම එක දර කැබැල්ලක් අතට ගත්තා. ඒක එයාගේ අතේ තිබ්බ විශාල දර කැබැල්ලක්. මට පුළුවන් උනේ නෑ ඒක උස්සන්න. ඒක ගොඩක් බරයි. පයසමින් දුව. එයා මගේ අතින් අල්ලලා ඒක උස්සන්න උදව් කළා. එයාගේ උණුසුම් රළු අත මගේ සියුම් අත මත රැඳුණා. මගේ ඇඟ පුරාම ඉදිරි තාරාවක් ගෙන ගියා වගේ දැනුණා. මම කැස්සිලා කියා. බර වැඩි නේද? මම මේ ටික ගෙනියන්න. ඔයා තේ බොන්න. එයා මගේ අතින් දර කැබැල්ල අරගෙන තේ කෝප්පෙන් මගේ අතට දුන්නා. අපේ ඇස් එකිනෙක මුණ ගැහුණා. ඒ මොහොත නිශ්ශබ්දතාවයකින් පිරී තිබුණා. එයාගේ කැඹුරු දෙනෙත් තිබුණේ කුමක්ද මට තේරුම් ගන්න බැරි වුණා. මගේ හදවත වේගයෙන් ගැහෙන්න ගත්තා. තේ හරිම රසයි දුව. එයා තේ බීලා කිව්වා. ඔයා හරිම දක්ෂයි. රුවන් හරිම වාසනාවන්තයි. මාමන්ඩි මගේ දිහා බැලුවේ පුංචි සිනහවක් එක්ක. මට නොදැනීම මගේ කම්මුව රැතු වුණා. මම දිව බලාගත්තා. එහෙම දෙයක් නෑ මාමන්ඩි.
ඒ මාතේ මට දැනුනි මගේ මුළු ලෝකෙම වෙවුලනවා වගේ. මම රුවන්ට ආදරේ කරනවා. ඒත් මේ හැඟීම මොකක්ද? මේක වැරදි. මේක මහ පොළොව නුහුලන දෙයක්. මගේ හිතට දහස් වතාවක් කිව්වා. ඒත් මාමන්ඩිගේ ශක්තිමත් ඇඟ, එයාගේ බැල්ම, එයාගේ මගේ ඇඟේ කිසිදා නොදැනුණ ආශාවක් අවදි කරනවා. දින ගෙවී ගියා. රුවන්ගේ රාත්‍රී වැඩමුළුවේ දිගටම පැවතුණා. මයි මාමන්ඩි ගෙදර තනියම ගත කෙන වෙලාව වැඩි වුණා. ඒ හැම දෙයක්ම මට දැනුනේ අමුතුම විදිහට. දවසක් රෑ අපි දෙන්න කෑම කමින් හිටියා. රුවන් ගෙදර එන තව ගොඩාක් වෙලා තියෙනවා. කසනිතුහ මට රුවන් ගැන පොඩි දුකක් තියෙනවා. මාමන්ඩි කෑම කන ගමන් කිව්වා. ඇයි මාමන්ඩි? මම ඇහුවා. අම්ම නැති වුණාට පස්සේ රුවන් මට ගොඩාක් උදව් කළා. එයා කිසිම හැලහැප්පීම් නැති දරුවෙක්. ඒත් එයාට ජීවිතේ හැම සතුටක්ම ලැබෙනවාද කියලා මට හිතෙනවා. එයා සතුටින් මාමන්ඩි. එයා මට ආදරෙයි. මම කිව්වේ මගේ හිතේ තියෙන වර්ධකාරී හැඟීම යටපත් කරගන්න උත්සාහ කරමි. මම දන්නවා දුව. ඒත් මාත් වයසට යනවා. තව කොච්චරකයි ජීවත් වෙයිද දන්නේ. ඒත් මට හිතෙනවා මට තව දෙයක් ඕන කියලා. එයා මගේ දිහා බැලි ගැඹුරු බැල්මකින්. ඒ වචන ටික මගේ කන් වල ඇතුළටම ගියා. එයා ඇත්තටම කිව්වේ මොකක්ද? එයාට මාව ඕනද? එයා ඇත්තටම දන්නවද මගේ හිතේ තියෙන දේ? මගේ ඇඟට සීතල තාටිය තැම්මා. මාමන්ඩි මට වචන පිට වුණේ නෑ. එයා මගේ අතින් අල්ලලා පුංචි තට්ටුවක් දැම්මා. "දුව බය වෙන්න එපා. මම කිව්වේ මට හොඳ ජීවිතයක් ඕන කියන එක. ඔයා හරිම හොඳ ගෑනු ළමෙක්." ඒ වෙලාවේ මට දැනුනේ මිශ්‍ර හැඟීම් රාශියක්, සහනයක්, වර්ධකාරී හැඟීමක් සහ පිළට වඩා තරුණ වූ ආශාවක්. එයාගේ අතේ මගේ අතේ ටික වේලාවක් රැඳී තිබුණා. ඒ උණුසුම, ඒ රළු බව මගේ ඇඟට කිදා බසිනවා වගේ දැනුණා. මගේ අත හකට ගැත්තේ හරිම අමාරුවෙන්. ඊළඟ සති කීතේ මට හරිම අමාරු වුණා. මම මාමන්ඩිව මගහරින්න උත්සාහ කළා. මම රුවන් එක්ක වැඩි වෙලාවක් ගත කරන්න උත්සාහ කළා. රුවන් මාව හුරතල් කියනකොට මට දැනුනේ තරුණ වර්ධකාරී හැඟීමක්. මගේ ඇස් වහකින් මාමන්ඩිගේ ශක්තිමත් ඇඟ, එයාගේ බැල්ම, එයාගේ මවා ගත්තා. මට පිස්සුද? මේ මොකක්ද මට වෙලා තියෙන්නේ? දවසක් හවස රුවන් වැඩට ගිහින් මම ඇඳුම් හොදමින් හිටියා. වොෂින් මැෂින් එකේ මොකක්දෝ ගැටලුවක් ඇති වුණා. මම මාමන්ඩිට කතා කළා. තාත්තේ වොෂින් මැෂින් එක වැඩ කරන්නේ නැහැ. එයා ඉක්මනට ආවා. එයා ඇඳලා හිටි දන හිසට උඩින් යනකොට කරිසමක් විතරයි. එයාගේ ශක්තිමත් කකුල්, පුළුල් පපුව, දෑත්තර මාංශ පේශි මගේ ඇස් ඉදිරිපිට තිබුණා. මට හුස්ම ගන්න අමතක වුණා. එයා තන ගහලා වොෂින් මැෂින් එක බලන්න ගත්තා. එයාගේ දාඩියේ සවඳ මගේ නාසයට තැනුණා. ඒක පිරිමි සවඳක්. ප්ලග් එක නෝස්සලා වගේ තුව. මම මේක හදන්න. එයා කිව්වා. එයාට ටිකක් අපහසු වුණා. එයාගේ මුහුණට දාඩිය වැටුණා. මම නොදැනීම අත දිගු කරලා එයාගේ මුහුණේ තිබුණු දාඩිය පිහ දැම්ම. මගේ ඇඟිලි එයාගේ රළු සම මතින් ගියා. එයාගේ ඇස් උඩට එසවුණා. අපේ ඇස් ආයෙත් මුණ ගැවුණා. මේ වතාවෙන ඒ බැල්ම වෙනස්. ඒකේ තිබුණේ ආශාවක්. මගේ ඇස්වල ඒ ආශාවම තිබුණා. කසුනි එයාගේ කටහඬ හරිව පහත් වුණා. මගේ හදවත පපුවෙන් එළියට පනින්න මගේ ගැහෙන්න ගත්තා. මට වචන පිටෝනේ නෑ. මගේ ඇස් දිගටම එයාගේ ඇස්වලට මැල්ල තිබුණා. එයා හිමින් එයාගේ අත මගේ අත උඩින් තිබ්බා. මගේ ඇඟිලි එයාගේ ඇඟිලි වලින් වැළුවා. එයා මට කිසිදා නොදැනුණු අමුතුම හැඟීමක් ඇති කළා. ඒක ආතරයට වඩා එහා ගිය දෙයක්. ඒක ආශාවක්, තහනම් ආශාවක්. එයා හිමින් එයාගේ ඇස්වලින් මගේ දිහා බැලුවා. මට දැනුනේ මගේ මුළු ශරීරයම හිරිවැටෙනවා වගේ. මගේ කටහඬ හිර වුණා. එයා හෙමින් එයාගේ අතින් මගේ කම්වලක් අල්ලගත්තා. එයාගේ දැස තිබුණේ වේදනාවක් සහ ආශාවක්. මට සමා වෙන්න දුව. එයා හෙමින් නැගිට්ටා. එයාගේ අත මගේ අතින් ගිලිහි ගියා. ඒත් ඒ උණුසුම මගේ ඇඟේ තාමත් තිබුණා. එයා කිසිවක් නොකිය වොෂින් මැෂින් එක හදලා කුස්සියෙන් එළියට ගියා. මම එතනම ගල්ගැහිලා හිටියා. මගේ හුස්ම ගැනීම වේගවත් වුණා. මගේ ඇස්වල කඳුළු පිරුණා. මට රුවන් ගැන හිතුණා. මට මාවම පිළිකුල් වුණා. ඒත් ඒ මොහොතේ ඒ බැල්ම මට අමතක කරන්න බැරි වුණා. මට තේරුණා මේ හැඟීම තවදුරටත් මගේ පාලනයෙන් තොරයි කියලා. මේක පටන් ගත්ත ගමනක අවසානයේ කොහෙන්ද කියලා මට තේරුම් ගන්න බැරි වුණා. ඒත් මගේ හිතේ තිබුණේ රුවන්ට තිබුණු ආදරයටත් වඩා තහනම් ආශාවක්. මම මේ ගින්දර එක්ක තව කොච්චර කල් ජීවත් වෙන්නද? මේ හැඟීම
මේ තහනම් මාතරේ මාව කොහෙටද ගෙනියන්නේ? මගේ හිත ඇතුලේ උත්තර නැති ප්‍රශ්න රාශියක් මතුවුණා. මගේ ඉදිරි ජීවිතය ගැන මට කිසිම තේරුමක් තිබුණේ නැහැ. මම බය වුණා. ඉතාමත් බය වුණා. මේ කතාවේ ඊළඟ කොටස මීටත් වඩා රසවත්. කතාව කියවන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන